ආයුබෝවන් Neesha Kitchen YouTube channel එකට අදත් ඔයාලව ගොඩක් ආදරෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කෙසෙල් මුව මැල්ලුමක් රසට හදාගන්නේ කොහොමද කියලා තමයි කියලා දෙන්න යන්නේ. අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. මුලින්ම මම මේ වගේ වතුර භාජනයක් අරගෙන ඒකට ලුණු ටිකක් එකතු කරගන්නවා. කෙසෙල් මුව ටික කපලා ඒකේ කහට ගතිය නැති වෙන්න මේ වතුර එකට තමයි එකතු කරගන්න ඕනේ. මේ තියෙන්නේ මම ගත්තු කෙසෙල් මුව එක. දැන් මම මේක ගොඩක් චූටියට කපා ගන්න යන්නේ. මේ මම කපන විදිහටම ඔයාලත් මේක කපා ගන්න. එතකොට ගොඩක්ම චූටියට කපා ගන්න පුළුවන්. මම මේ කපන විදිය ඔයාලට අමාරුයි වගේ නම් ඔයාලට කැමති විදිහකට කපා ගන්න පුළුවන්. හැබැයි ඉතින් මේක ගොඩක්ම පොඩියට කැපෙන තරමට තමයි මැල්ලුමේ රස වැඩි වෙන්නේ. දැන් මම කපාගත්තු කෙසෙල් මුව ටික ලුණු දාපු වතුර භාජනයට මේ විදිහට දාගන්නවා. මම මෙතන අරගෙන තියෙනවා පොල්, කරපිංචා, අවමිරිස්, රතු ලුණු. මම මේකට කහ කුඩු තේ හැඳි කාලක් රස අනුව ලුණු එකතු කරගන්නවා. දැන් මම මේ ටික ඔක්කොම හොඳට කොටා ගන්න තමයි යන්නේ. මේ තියෙන්නේ මම හදාගත්තු සම්බෝලේ. ඒ වගේම මම කූනිසු ටිකක් හොදලා අරගෙන තියෙනවා. ඒ වගේම හොඳට වතුර ටික මිරිකලා අයින් කරගත්තු කෙසෙල් මුව ටික තියෙනවා. දැන් මේ වගේ භාජනයක් ලිපේ තියලා ඒකට මම පොල් තෙල් ටිකක් එකතු කරගන්නවා. පොල් තෙල් ටික හොඳට රත් වීගෙන එනකොට ඒකට මම කූනිසු ටික එකතු කරලා හොඳට බැද ගන්නවා. කූනිස්සු ටික මේ විදිහට බැදීගෙන එනකොට මම මේකට කපාගත්තු කෙසෙල් මුව ටික එකතු කරනවා. ඒකේ වතුර ගතිය ටිකක් තියෙන නිසා මම අමුතුවෙන් වතුර එකතු කරන්නේ නැහැ. ලුණු රසත් බලලා තමයි මේකට ලුණු ටිකක් තව එකතු කරගන්න ඕනේ. දැන් හොඳට කූනිස්සු ටිකත් එක්ක මේ ටික කවලම් වෙන්න හොඳට කවලම් කරගන්නවා. මෙන්න මේ විදිහට. දැන් මම හදාගත්තු සම්බෝලෙත් මේක උඩට දාලා විනාඩි 5ක් විතර මේක තැම්බෙන්න වහලා තියා ගන්නවා. දැන් මේ හරියට විනාඩි 5කට පස්සේ මම හැඳි මිටකින් මේ විදියට පරිස්සමට මේක කවලම් කරගන්නවා. හොඳට පොල් ටිකත් එක්ක ඔක්කොම මේ විදියට කවලම් වෙන්න මේ විදියට හොඳට කවලම් කරගන්න ඕනේ. දැන් මේකේ හොඳ සුවඳකුත් එනවා. මේ වෙලාවට ගින්දර ටිකක් මධ්‍යම ප්‍රමාණය තමයි තියාගන්න ඕනේ. දැන් මම මේ මැල්ලුම හදාගෙන ඉවරයි. දැන් මම මේක ලිපෙන් අයින් කරගන්නවා. ඇත්තටම මේක ගොඩක් රසවත්, ඒ වගේම ගොඩක් ගුණයි. ඔයාලත් මේක හදලා රස බලන්න. ඔයාලා මේ වගේ වීඩියෝ බලන්න කැමති නම් මගේ channel එක subscribe කරන්න. මේ වීඩියෝ එක බැලුවට ගොඩක් ස්තුතියි.